Hey guys, අද වීඩියෝ කරන්න වෙලා තියෙන්නේ air coolers and liquid coolers ගැන. ඉතින් මේ වෙනකොට air cooler එකක් හරි liquid cooler එකක් හරි පාවිච්චි කරන්න පුළුවන් ඔයාලා processor එකේ heat එක balance කරන්න. ඒ වගේම air cooler එකක් පාවිච්චි කරලා liquid cooler එකට upgrade වෙන්න ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම liquid cooler එක පාවිච්චි කරලා ආයේ air cooler එකට upgrade කරන්න ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ කාට උනත් මේ වීඩියෝ එක වැදගත් වෙයි. ඉතින් අපි මේ වීඩියෝ කතා කරනවා air cooler ඒ වගේම liquid cooler කියන්නේ ඒ වගේම සිස්ටම් එක වැඩ කරන්නේ කොහොමද? ඒවා perform කරන්නේ කොහොමද කියලා. ඒ වගේම price යන්නේ කොහොමද කියලා කතා කරනවා. ඉතින් මේ මගේ අතේ තියෙන්නේ air cooler එකක box එකක්. ඉතින් ආත්මකට ගෙන තියෙන air cooler එකක් මේක. ඒ වගේම දැන් මේ මගේ අතේ තියෙන්නේ liquid cooler එක box එකක්. අපි මුලින්ම air cooler එක ගැන කතා කරොත් එහෙම process එකේ තියෙන heat එක air flow එකමකින් balance කරගෙන යන එක air cooler එකකින් සිද්ධ වෙනවා. ඉතින් ඒක සිද්ධ වෙන්නේ ඔය යටම තියෙන base plate එකට process එකේ heat එක උරාගෙන දෙවටේ තියෙන බට වලින් උඩහට heat එක අරන් ගිහිල්ලා උඩ තියෙන heat sink එකට උරාගෙන ඒ heat sink එක cool කරන එක තමයි air cooler එකේ සිද්ධ වෙන්නේ. ඉතින් liquid cooler එකේ සිද්ධ වෙන්නේ මේ heat එක balance කරන එකට තව liquid එකක් use කරගන්න එක. ඉතින් මේකේ පාවිච්චි වෙන්නේ process එකේ තියෙන heat එක මුලින්ම තියෙන මේ liquid cooler එකේ pump එකේ තියෙන copper plate එකක් තියෙනවා. ඉතින් මේක නම් අනිවාර්යෙන් ගොඩක් වෙලාවට copper plate එකක් තමයි ඉන්නේ ගොඩක් මේවට. ඉතින් මේ copper plate එකට උරාගෙන ඒක ඇතුලේ තියෙන liquid එක radiator එකට pump කරනවා. ඒ radiator එකේදී ඒ radiator එකේ තියෙන එක size වලට ඉතින් ඒක pump එකයි සම්පූර්ණ set එක ගන්නකොටම ඉන්නේ එක size වලින් 120 240 360 කියලා size වලට එනවා. ඉතින් 120 කියන්නේ තමයි fan එකයි, 240 කියන්නේ fan දෙකයි, 360 කියන්නේ fan තුනයි. ඉතින් මේ විදිහට process එකේ තියෙන heat එක pump එකට උරාගෙන pump එකේ තියෙන රත් වෙච්ච liquid එක radiator එකට යවලා radiator එකේ දිග cool කරලා නැවතත් pump එකට ආපහු ඒ cool වෙච්ච liquid එක එවනවා. මේ විදිහට මේක එක දිගට වෙවි process එකේ cool එක balance කරන එක තමයි liquid cooler එකේදී වෙන්නේ. ඉතින් අපි මේ prices ගත්තොත් එහෙම liquid cooler එකක prices ගොඩක් වැඩි air cooler එකට වඩා. ඉතින් liquid cooler සාමාන්‍යයෙන් entry level එක කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් basic liquid cooler එකක් ගන්න price එකකටම හොඳ air cooler එකක් ගන්න පුළුවන්. ඉතින් ඒක තමන්ගේ වැඩත් එක්ක ඒ වගේම තමන්ගේ choice එකයි කැමැත්ත එක ඒක තීරණය කරගන්න පුළුවන්. ඉතින් liquid cooler එකයි air cooler එකකයි දෙකම වෙන්නේ හොඳට cool වෙනවා. ඒකේ ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් 120 liquid cooler එකත් ලොකුවටම heating issue එකක් ඉන්නේ නැහැ gaming වලදී. එහෙම ලොකු ඒ කියන්නේ ඒක තමන් PC එක තියලා තියෙන තැන තියෙන වටේ තියෙන රස්නේ හැමදේම එක වගේම කේසින් එකේ ආෆ්ලෝ එකයි කූලින් ඒ ඔක්කොම බලපානවා මේකට. ඉතින් මේ දෙකෙන්ම මම ඉතින් තමන්ට ගැලපෙන්නේ liquid cooler එකක්ද air cooler එකක්ද කියන එක බලන්න. ඒ වගේම තමන් කරන වැඩේ ඒ වගේම මේකේ තියෙන ෆෝම් කරන හැටි තමන්ට use කරන්න පුළුවන් මොකද්ද liquid cooler එකයි කියන එක හැමදේම බලලා මේක තෝරගන්න ඕනේ. මම මේ වෙනකොට use කරන්නේ liquid cooler එකක්. දැනට මාස 6ක් විතර වෙනවා මම liquid cooler එක change වෙලා. මේ වෙනකන් කිසි අවුලක් ඇවිල්ලා නැහැ liquid cooler එකේ. ඉතින් liquid coolers වල prices සාමාන්‍යයෙන් brand new අපිට ගන්න පුළුවන් රුපියල් 15000 ඉඳන් උඩට යනකම් ඉතින් 15000 වගේ තියෙන 120 mm තමයි. 240 liquid cooler එකකට යනකොට සාමාන්‍යයෙන් 25000ක් විතර වෙනවා අඩුම. ඉතින් air cooler එක රුපියල් 10000ක් වගේ ගානකට අපිට brand new ගන්න පුළුවන් වෙනවා. ඉතින් තමන්ගේ ආසාව ඒ වගේම තමන්ගේ choice එක වැඩේ කරන වැඩේ ඒ හැමදේම බලලා තමන්ට පුළුවන් තමන්ට ගැලපෙන්නේ air cooler එකක්ද එහෙම නැත්නම් liquid cooler එකක්ද කියලා තීරණය කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක කෙනෙක්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේක වාගේ තවත් ජාලකට බලන්න share කරන්න. ඒ වගේම මේ වගේ videos බලන්න channel එක subscribe කරන්න. තවත් වීඩියෝ එකක් අපි ආයෙත් හම්බෙමු.